සම්පත් බැංකු සේවක සංගමේ බෞද්ධ සංගමේ සභාපති හෙළය පුබුදන දේශක අශෝක මැණික්ගොඩ මැතිතුමාට හෙළය අවදි කරන්නට. ගරුතර මහා සංඝරත්නයේ අවසරයි. ගුරු පියවරුනි ගුරු මෑණිවරුනි දෙමාපියනි පුංචි දුවේ පුතේ. ගරු ගංගොඩවිල සෝමහාමුදුරුව අපවත් කරලා අවුරුදු 10ක් ගත වෙන මොහොතේදී රත්නපුර ජනවිජය පදනමේ මගේ දරුවෝ ටික ගරුතර මහා සංඝරත්නයේ ආශිර්වාද මැද්දේ මේ පවත්වන ලබන උත්සවය සඳහා සම්පත් බැංකුවෙන් ඒ දරුවන්ට තෑගි ශාසනාක්ෂ බල මණ්ඩලයේ ගරුතර ලේකාධිකාරී හාමුදුරුවෝ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ සමායෝජක අපේ හාමුදුරුවෝ අපෙන් ඉල්ලීමක් කළා මේ උත්සවය සඳහා අවශ්‍ය තෑගි ටික ලබා දෙන්න කියලා. අපි ඉතාමත්ම කැමැත්තෙන් සම්පත් බැංකුව මේ සඳහා ඉදිරිපත් වුණා. පුතේ දුවේ ඔබ මොහොතක් කල්පනා කරන්න ඇති. නිශ්ශබ්ද වෙන්න. ලොකුම සාරධර්මයේ කියලා දෙන එක අහගෙන ඉන්න. පුතා කතා කරොත් නැගිටලා එළියට යවන්න. මොහොතක් කල්පනා කරයි මගේ දරුවෝ ඇයි මේ සම්පත් බැංකුව මේ විදිහට ඇවිල්ලා තෑගි ලබා දෙන්නේ? මේ සම්පත් බැංකුවටත් තිබුණානේ අනෙකුත් බැංකු කරන්න වගේ ක්‍රිකට් තරගයකට සංගීත සංදර්ශනයකට එහෙම නැත්නම් රූප සුන්දරි තරගයකට මේ මුදල් ටික යොදවලා මීට වඩා ප්‍රසිද්ධියක් සම්පත් බැංකුවට ලබා ගන්න පුළුවන් වුණා. පුතේ සම්පත් බැංකුව රත්නපුර ශාඛාවෙන් මේ ඉන්න නිලධාරී මහත්තුරුන් හෝ සම්පත් බැංකුව කොහෙවත් බැනර් එකක් දාලා නැහැ. සම්පත් බැංකුවට ඇවිල්ලා මගේ දරුවන්ගේ ගිණුම් ටික සම්පත් බැංකුවට ගේන්න කියලා. අම්මලා තාත්තලා වෙනත් බැංකුවල තියෙන ගිණුම් ටික වහලා සම්පත් බැංකුවට ගේන්න කියලා ඉල්ලීමක් කළා නැහැ. එහෙමනම් ඇයි සම්පත් බැංකුව මේ දේ කරන්නේ? පුතේ සම්පත් බැංකුව ආරම්භ කළේ 1987 ලෝක බෞද්ධ මහා සම්මේලන යෝජනාවක් අනුව. මේ බෞද්ධ බැංකුව ඇයි පුතේ මේ බැංකුවට බෞද්ධ බැංකුවක් කියලා කියන්නේ? අපි වසවිස වෙනදාම සහ ණය මුදල් ලබා දෙන්නේ නැහැ. අවියායුධ මත්මාංශ ආදී කිසිදු දුරිත් කටයුත්තකට ණය මුදල් ලබා නොදෙමින් බෞද්ධ ප්‍රතිපත්ති මත පිහිටගෙන තමයි මේ බැංකුව ක්‍රියාත්මක වන්නේ. පුතේ එදා සම්පත් බැංකුව මේ ලංකාවේ ආරම්භ වන විට බැංකු ක්ෂේත්‍රයේ තිබුණේ නිද්‍රාශීලී අවධියට. ඔබේ අම්මා තාත්තගෙන් ආච්චිගෙන් සීයාගෙන් ඇහුවොත් එදා බැංකුවකට ගිහිල්ලා වරුවක් එහෙම නැත්නම් මුළු දවසක් ගත කරන්න උනා බැංකු කටයුත්තක් කරන්න. නමුත් මේ බෞද්ධ බැංකුව ශ්‍රී ලංකීය ධර්මීය තලයේ බිහි වුණාට පස්සේ ඒ මුළු බැංකු ක්ෂේත්‍රයම නව මගට යොමු කරන්නට මේ බෞද්ධ බැංකුවට හැකියාව ලැබුණා. එදා වරුවක් දවසක් ගත කරන්න උණු බැංකු ක්‍රමය අහෝසි කළා. ගනුදෙනු කරුවන්ට යෝග්‍ය බැංකු ක්‍රමයක් මේ සම්පත් බැංකුවට මේ රටේ ස්ථාපනය කරන්න හැකියාව ලැබුණා. නමුත් අවාසනාවක මහත්මයා මේ සම්පත් බැංකුව අවුරුදු ගණනක් 1987 ඉඳලා 2000 වර්ෂය දක්වා දෙත් විදෙත් සම්මාන ලැබමින් ඉදිරියට ආවා. නමුත් අවසානයේ සම්පත් බැංකුව ගිල ගන්නට සම්පත් බැංකුව ආක්‍රමණය කරන්නට ක්‍රිස්තියානි මූලධර්මවාදී කණ්ඩායමක් හොර රහසේ කටයුතු කළා. අපේ කොටස් හොර රහසේ මිලදී අරගෙන මේ බෞද්ධ බැංකුව මංකොල්ල කන්නට සියලු ක්‍රියාමාර්ග අරගෙනයි ඔවුන් කටයුතු කළේ. අපි මේ රටේ සියලුම දේශපාලකයන් හමු වෙලා කිව්වා මේ බෞද්ධ බැංකුව මංකොල්ල කණ්ඩ යනවා අපිට මේක බේරලා දෙන්න. කිසි කෙනෙක් අපේ පිටට ආවේ නැහැ. කිසි කෙනෙක් ආවේ නැහැ. අපිට තිබුණ එකම පිටයි. ඒ අන් කවුරුත් නෙමෙයි මේ කහසිය. එදා අපේ අපවත් වුණු මඩේ හාමුදුරුවෝ නායකත්වයේ දෙමින් ගරු ගංගොඩවිල සෝම හාමුදුරුවෝ වගේ මේ රටට ජාතියට ආදරේ අපේ හාමුදුරුවෝ 3000ක් අපි දණි නැගිලා කිව්වා අපේ හාමුදුරුවනේ බෞද්ධ බැංකුව මංකොල්ල කණ්ඩ යනවා කියලා. හාමුදුරුවෝ 3000ක් බණ්ඩාර නායක සම්බන්ධ ශාලාවම අහතිවරක් බවට පත් කරමින් බණ්ඩාර නායක සම්බන්ධ ශාලාවට වැඩම කළා මේ බැංකුව ආරක්ෂා කරගන්න. ඒ ක්‍රිස්තියානි මූලධර්මවාදී කණ්ඩායම අපේ කොටස්
නැවත අපිට ලබා දීලා මේ කහසිවුර ඉදිරියේ පල්ලම් බැස්සා. අන්න අපි එදා හිතාගත්තා. බෞද්ධ කිගේ හිතට වැඩක් නැහැ. බෞද්ධයන් වෙනුවෙන් යමක් කරන්න ඕනේ කියන පවිත්‍ර චේතනාව ඇති වුන නිසා. අවුරුදු 13ක් අපේ හාමුදුරුවෝ මුළු ලංකාව පුරාම ශාසන ආරක්ෂක බල මණ්ඩල වලට තෑගි ලබා දෙමින් අවුරුද්දකට රුපියල් ලක්ෂ 150ක් මේ සම්පත් බැංකුව වියදම් කරනවා මේ මගේ දහම් පාසල් දරුවෝ වෙන්න. හැබැයි කනගාටුවට කාරණේ සුදුති හාමුදුරුවනේ. කිසිම මාධ්‍ය ආයතනයක් විද්‍යුත් හෝ මුද්‍රිත මාධ්‍ය ආයතනයක් මේ පිළිබඳව අගය කළා නැහැ. නමුත් අපි දුක් වෙන්නේ නැහැ. එදා ගරුතර මහා සංඝරත්නය කරපු ඒ කැපකිරීම. තවත් අවුරුදු 10ක් 25ක් 30ක් මේ දහම් පාසල් දරුවෝ වෙනුවෙන් මේ ශාසන ආරක්ෂක බල මණ්ඩලවලට මේ තෑගි ටික අපි ලබා දෙනවා අපේ හාමුදුරුවෝ. ඔබ වහන්සේට පොරොන්දු වෙනවා. ලබන අවුරුද්දේ පුළුවන් නම් අපේ හාමුදුරනේ ශාසන ආරක්ෂක බල මණ්ඩල තරඟ තියෙන දවසටම සෝම හාමුදුරන්ගේ නාමයෙන් මේ දරුවන්ට ඔබ වහන්සේලා වෙනුවෙන් ඒ තෑගි ටික අපි ලබා දෙන බව ඔබ වහන්සේට ගෞරවයෙන් සිහිපත් කරන්න කැමතියි අපේ හාමුදුරනේ. මගේ බැංකුව ගැන කියන්න තියෙන ප්‍රපණයි පොතේ. සම්පත් බැංකුවේ ජ්‍යෙෂ්ඨ කළමනාකරවරයෙකු හැටියට නොව සිංහල බෞද්ධයෙකු හැටියට මෙතෙන් සිට මා කියන වචනයක් පාසා ඔබගේ දෙසවන් පමණක් නෙවෙයි ඔබේ නැතඟ පමණක් නෙවෙයි ඔබේ මුළු හදවතම මා සමග රැඳී සිටිය යුතුයි. පුතේ මේ පුංචි තෑග්ග අද ඔබට ලැබෙන්නේ පුංචි තෑග්ග. මොහොතකටවත් හිතන්න එපා මේ පුංචි තෑග්ග ඔබේ අතට දීලා ඔබේ දක්ෂතාවය ඔබේ හැකියාව අපි අව탁සේරු කළා කියලා මොහොතකටවත් හිතන්න එපා. අපිට ඒ තක්සේරු කරන්න බෑ පුතේ ඔබේ දක්ෂතාවය. නමුත් අද සවස් යාමේ මේ සෝම හාමුදුරුවෝ වෙනුවෙන් පවත්වන මේ ගුණ සමර උත්සවයේදී මේ පුංචි තෑග්ග ඔබේ හදවත තුරුල් කරගෙන යන අතරතුර මට අවශ්‍යයි මගේ දරුවනේ සෝම හාමුදුරුවන්ගේ නාමයෙන් ඔබේ හදවත් තුළ සිංහලකම බෞද්ධකම මගේ ජාතිය ගැන මගේ රට ගැන ඔබේ අම්මා තාත්තා ගැන නැවත හිතන්නට ඔබට කතා කරන්න. මෙතෙන් සිට මා කියන වචනයක් පාසා ඔබගේ දෙසවන් පමණක් නෙවෙයි ඔබේ නැතඟ පමණක් නෙවෙයි ඔබේ මුළු හදවතම මා සමග රැඳී සිටිය යුතුයි. අද අපි දරුවන්ට ලොකු චෝදනාවක් ඉදිරිපත් කරනවා. අපේ දරුවෝ වැඩිහිටියන්ට සලකන්නේ නැහැ, ගුරුවරුන්ට සලකන්නේ නැහැ, අම්මා තාත්තට සලකන්නේ නැහැ කියලා වැඩිහිටි අපි දරුවන්ට චෝදනා කරනවා. නමුත් මේ චෝදනාවට 75%කටත් වැඩි වග කියන්නේ කවුද? වැඩිහිටි අපි. ඇයි මම එහෙම කියන්නේ? එදා අපේ අම්මලා තාත්තලා අඩුම තරමේ රාත්‍රියේ කෑම වේලවත් තමන්ගේ දරුවොත් එක්ක ස්වාමියාත් එක්ක එකට කෑම මේසේ වාඩි වෙලා කෑම ටික කෑවා. අද මෙතන ඉන්න දරුවන්ට මම අත උස්සලා කියන්න කිව්වොත් ඊයේ රාත්‍රියේ අම්මයි තාත්තත් එක්ක එකට කෑම මේසේ වාඩි වෙලා කෑම කපු දරුවෝ කී දෙනෙක් ඉන්නවද කියලා සමහර විට දරුවෝ එක්කෙනෙක්වත් නැති වෙන්න පුළුවන්. එදා අපේ අම්මලා තාත්තලා දරුවෝ ස්වාමියාත් එක්ක එකට කෑම මේසේ වාඩි වෙලා කෑම ටික කෑවා. ඔබට මතකද? අම්මා කතා කරනවා පුතේ තාත්තට එක්ක එන්න කෑම කන්න. තාත්තා ගෙදර නැත්තම් අම්මගේ ලොකුම යුතුයකම තමයි බත් මුට්ටියෙන් හැඳ කීපයක් තාත්තට වෙන් කිරීම. නමුත් අද බොහෝ අම්මලා රාත්‍රියේ 8 වෙනකොට බත් විඳාන බෙදාගෙන දුවගෙන ගිහිල්ලා වාඩි වෙන්නේ රූපවාහිනියේ. තොරචෝන්තියක් නැති ප්‍රශ්න. අනියම් සම්බන්ධතා. ගෙදර මනුස්සයව සැක කරන දරුවන්ගේ වැඩිහිටියන්ගේ මනස අවුල් කරන රූපවාහිනී නාට්‍ය මාලාවක් මගේ අම්මලා දරුවොත් එක්ක නරඹන. මේවා නරඹන දරුවෝ රාත්‍රියේ නිින්ද යනවා. දරුවට හරියට නිින්ද යන්නේ නැහැ. දරුවා කල්පනා කරන්නේ තමන් ආත්ම කරන නළුවට නිලියට හිට දිනේදී මොකද වෙන්නේ කියලා. දරුවා පාසලට ගියත් දරුවා කල්පනා කරන්නේ පිළිබඳ. ඒක අනතුරු අංගවීමක් කරන්නම් පුතේ ලියලා තියාගන්න. සෝම හාමුදුරුවෝ කියපු විදිහට තව අවුරුදු 5යි. සිංහල බෞද්ධ විනාශය. हार्डवेयर बिजनेस එක අපේ අතේ නැහැ. ටෙලිෆෝන් බිස්නස් එක අපේ අතේ නැහැ. රෙදි බිස්නස් එක අපේ අතේ නැහැ. කම්පියුටර් බිස්නස් එක අපේ අතේ නැහැ. සිවුරු බිස්නස් එක කරන්නේ සිංහලයට කියලා මොන කෙන්ගෙඩියක් නැහැ. සිංහලයට එක මොකක්ද? පක්ෂය. මුස්ලිම් පින්වතාට
ද්‍රවිඩ පින්වතාට එක ජාතිය ආගම. ඒකයි අපි අතරේ වෙනස. සිංහලයට එක පක්ෂය. මුස්ලිම් මිනිහට දෙමළ මිනිහට එක තමන්ගේ ජාතිය ආගම. හිතලා බලන්න. පින්වතනි. නැවත හිතන්න අවස්ථාවක්. නැවත කතා කරලා යමක් ප්‍රායෝගිකව කරන්නට අවශ්‍යතාවයක් සිංහලුනේ අපිට තියෙනවා 74% හිටපු බෞද්ධයෝ අද 62%ට බැහැලා. ලෝකේ එකම අගනුවර මහජාතිය නැතුව සුළු ජාතිය රජ කරනවා. ඒ කොළඹ. ලෝකේ එකම අගනුවර. අනිත් ලෝකේ හැම අගනුවරකම රජ කරන්නේ මහජාතිය. මගේ පුතේ අපේ සුබුතු හාමුදුරුවෝ සඳහන් කළා දරුවනේ සාර ධර්ම වලින් පිට යන්න එපා. අද මගේ දරුවන්ගේ මනස අවුල් කරලා මේ රූපවාහිනී කියන උපාසක බලල්. මේ කියන රූපවාහිනී සේවයක් මේ ළඟදී සංගීත ප්‍රසංගයක් ගෙන ගියා අනුරාධපුර ඈත ගම්මානේ. සංගීත ප්‍රසංගය ආරම්භ වුණා රාත්‍රී 9ට. නිවේදකයා වේදිකාවට. අවිල්ලා කියනවා ගමේ කෙල්ල කොල්ලනේ අද ඔබේ දවස්. මේ ගමේ ඉන්නව නම් ආදරවන්තයන් හැටියට ඉන්න මේ වේදිකාවට නටන්න. අපි දන්නවා ගම්වල ඉන්න තවමත් ලැජ්ජ බය දෙක දන්න දරුවෝ කිසි දරුවෙක් ආවේ නැහැ වේදිකාවට ගන්න. පළවෙනි පැය ගත වුණා, දෙවෙනි පැය ගත වුණා. මෙන්න හිටපු ගමන් ක්‍රීඩාංගණයෙම විදුලි බුබුලු අඩල්දුරු බවට පත් වෙලා නිවේදකයන් නැවත ආරාධනා කරා විතරයි අර සෙනගස්සෙන් කෙල්ල කොල්ල ජෝඩු පහක් වේදිකාවට ඇවිල්ලා අසිකිලි නටන්න පටන් ගත්තා. අම්මලා තාත්තලා කඳුරු පෙරතින් බලාගෙන ඉන්න අතරෙම අර දරුවෝ අම්මලා තාත්තලාගේ අත්වල හිටපු මගේ අහිංසක දරුවෝ අර කෙල්ල කොල්ල ජෝඩු පහ දැක්කා විතරයි අර අම්මලා තාත්තලාගේ අත්වලින් ඈත් වෙලා අර කෙල්ල කොල්ල ගොඩේ එක පොඩි නසන් පටන් ගත්තා. අම්මලා තාත්තලා කඳුරු පෙරතින් බලාගෙන හිටියා මගේ දරුවන්ට කුමක්ද මේ සිද්ධ වුනේ. ඊට පහුවෙන්ද හොයලා බැලුවා කවුද මේ මූලින්ම කන්න කෙල්ල කොල්ල ජෝඩු පහ මොකද කළා කියන්නේ. කොළඹින් ගෙනියලා තමයි මේ කෙල්ල කොල්ල ජෝඩු පහ නටවන්නේ ගමේ කෙල්ල කොල්ලන්ට පේන්නේ. ගමේ කෙල්ල කොල්ල ටික අහුවෙනවා. ඔය කියන රූපවාහිනී සේවය මගේ දරුවන්ට කරන්න පුළුවන් ලොකුම අපරාධය සිද්ධ කළා කුමරියෝ කියන වැඩසටහන. ගම්බල ඉන්න අහිංසක අම්මලාගේ දරුවෝ අවුරුදු 16 දරුවෝ රූපවාහිනියට ගෙනල්ලා තමන්ගේ අම්මටවත් වැඩි විදිහට පස් වුණාම පෙන්නන්න නැති ඇඟපසඟ පෙන්නලා දරුවන් වෙන කේව රූපවාහිනියට. දැන් මොකද වෙලා තියෙන්නේ? ඒ දරුවෝ නවත්තලා හිටපු හෝටල් කාමරවල වීඩියෝ කැමරා හයි කරලා ඒ අහිංසක දරුවන් ඇඳුම් මාර්ග නිර්වාත් දර්ශන වීඩියෝ කට මගේ මුළු කොළඹ බෙදා. මගේ අම්මලා රූපවාහිනියට පෙරේත කමේ මගේ දරුවන්ව මේ වැඩසටහන් වලට යවනවා. ආදරෙන් මගේ අම්මලාගෙන් ඉල්ලන්නේ මගේ ගැහණු දරුවන්ව විශේෂයෙන්ම මේ විදිහට මම්මුලා කරන්න එපා. ගැහණු දරුවෙක් පාරට බස්සනකොට අම්මාගේ ලොකුම යුතුයකම තමයි දරුවා අඳින්නේ මොකද්ද කියලා බැලීම. ඇඟපස්සක පේන්න දරුවන්ට ඇඳුම් අඳවන්න එපා. ඔබ දන්නවද නොහොබිට ඇඳුම් ඇඳගෙන ඔබේ දරුවා පාරේ යනකොට මිනිස්සු මොකද කියන්නේ? ඔය යන කෙල්ලට අම්ම නැකත් තාත්තා නැතිද කියලා මිනිස්සු පාප කරනවා. අම්මලාගෙන් ආදරෙන් ඉල්ලන්නේ සෝම හාමුදුරන්ගේ නාමයෙන්. තමන්ගේ ගැහණු දරුවා පාට බස්සනකොට අඳින්නේ මොකද්ද කියලා බැලීම අම්මගේ ලොකුම වගකීමක්. මේ වගකීමෙන් අම්මට මිදෙන්න බෑ. තමන්ගේ දරුවා දියණිය විශේෂයෙන්ම නාගයෙක් මණිකක් රකින්නවා වගේ ආරක්ෂාකාරීව රැක ගැනීම අම්මගේ ලොකුම යුතුයකමක්. අපේ හාමුදුරුවනේ මට මේ ළඟදී යන්න ලැබුණා කොළඹ විශ්වවිද්‍යාලයේ දේශනය. මේ විශ්වවිද්‍යාලේ ඉන්නවා එක් කණ්ඩායම කියලා කණ්ඩායම. මුන් මොකද කියන්නේ? අම්මා තාත්තට සලකන්න එපා. අම්මා තාත්තා අපිව හදලා තියෙන්නේ අපිව හදන අරමුණෙන් නෙමෙයි. මගේ දරුවන්ගේ ඔළුව වලට දෙන්න. මගේ දරුවන්ගේ ඔළුව වලට. මගේ පුතේ. ඔබ ප්‍රාර්ථනා කරන ලෝකෙට නොමේ ඔබ පිය නගන්න. ඇයි අපිට මෙහෙම වුනේ? පෘතුගීසි කාර්යයට අවශ්‍ය දේ කරන්න. මොකක්ද? පෘතුගීසි කාර්යය කිව්වා පුතේ අපි උඹලව තුවක්කුවෙන් උඹලව පන්සලෙන් ඈත් කරනවා. එහෙම කරන්න පුළුවන් උනේ 107යි. එහෙම නැත්නම් උඹලගේ සංස්කෘතිය සාරධර්ම විනාශ කරලා අපි උඹලව පන්සලෙන් ඈත් කරනවා. ඒක තමයි දැන් කරන්නේ. පන්සල එපා, හාමුදුරුවෝ එපා. අපේ හිත් තුලට දෙනවා නොයෙකුත් හේතු දක්වලා. පින්නපිට
නැවත නැවත හිතාපල්ලා සෝම හාමුදුරන්ගේ නාමයෙන් අපි හරියට ක්‍රියාත්මක නොවුනොත් තව අවුරුදු 5යි අපි විනාශයි. පුතේ කළගුණ සැලකී බුතුන් සාරදා. අද මගේ දරුවෝ කළගුණ සලකන්නේ නැහැ. කොළඹ ඩී.එස්.ඒ නානායක විද්‍යාලයේ ගුරුවරු දෙදෙනෙක් මේ වෙන විට හිරපත් කරනවා. කුමක් කියන්නේ? දරුවෝ දෙන්නෙකුට දඬුවම් කළා. එදා අපේ අම්මලා තාත්තලා අපිව ගුරුන්ට බාර දෙන්නේ ගහලා නෙමෙයි මකවලා හරි කමක් නැහැ. මගේ දරුවා මට හදලා දෙන්න. නමුත් අද අම්මලා තමන්ගේ දරුවෙකුට ගුරුවරයෙක් දඬුවමක් කරාම ගුරුවරයා මට කරන්න යන පාට. වාද්‍ය මධ්‍ය මහාවිද්‍යාල විදුහල්පතිතුමා මේ ළඟදී පන්තියක් ගන්න යනකොට මේ හැම පන්තියකම දරුවන්ගේ අත්වල තියනවලු පොඩි දැන්වීම් පත්‍රයක්. මොකක්ද දැන්වීමේ තියෙන්නේ? ප්‍රිය දරුව ඔබගේ විදුහල්පතිතුමාටවත් ගුරුවරයෙකුටවත් ඔබට දඬුවම් කළ නොහැක. එසේ දඬුවම් කළහොත් පහත දුරකථන අංක ඔස්සේ අපව අමතන්න රාජ්‍ය නොවන මූලධර්මවාදී ක්‍රිස්තියානි සංවිධානයක දුරකථන අංක. කුමක්ද මේ කරන්නේ? එදා අපේ අම්මා තාත්තට බැඳියාම අම්මා තාත්තගේ ගරුත්වය සුන්නත් දූලි කරලා මෙන්න මුල් රිංගනවා එදා පෘතුගීසි කාර්යයට අවශ්‍ය දේ කරන්න. ඉංග්‍රීසි කාර්යය මේක දැනගත්තා. කොහොමද? පුතේ ඉංග්‍රීසි මේ රටට ගොඩ බැහැලා අවුරුදු 20ක් ගියා. ඉංග්‍රීසින්ට මේ රට ආක්‍රමණය කරා. මුළු ලෝකෙම රටවල් හිතුවා ඉංග්‍රීසින් ගොඩ බැහැලා මාසයක් දෙකක් යනකොට මුළු ලංකාවම අල්ලගනි. නමුත් පුදුමයට කාරණය ඉංග්‍රීසින්ට අල්ලගන්න පුළුවන් උනේ මුළු අවුරුදු දෙක තුනේදීම මූදු කරේ විතරයි. ඉංග්‍රීසි හමුදාවේ ලොක්කට මේක හරි ප්‍රශ්නයක්. ඔහු හේතුව හොයලා ඒ රටට ලියුමක් කළා. මොනවද තිබුණේ ලියුමේ? අපිට කවදාවත් මේ රට අල්ලන්න ලැබෙන්නේ නැහැ. හේතුව මේ රටේ මිනිස්සුන්ට තියෙනවා කැක්කුම. මොකද්ද කැක්කුම? අපේ පන්සල, අපේ හාමුදුරුවෝ, අපේ ගම, අපේ අම්මා තාත්තා සිංහලයට මේ කැක්කුම තියෙනකන් අපිට කවදාවත් මොම යටත් කරගන්න ලැබෙන්නේ නැහැ. මොකද කළේ? කවදාවත් ගෙරිමස් නොකපු මගේ සිංහල බෞද්ධයට ගෙරිමස් ටික කැව්වා. කිසි දවසක මත්පැන් නොබීපු මගේ සිංහලයට මත්පැන් ටික පෝලා ඉංග්‍රීසි කාර්යයා අපිව පන්සලෙන් ඈත් කරලා මුළු රටම අල්ලගත්තා. එහෙමයි අපිව යටත් කරගත්තා. පන්සලෙන් ඈත් කරලා. පුතේ අද මේ වගේ දවසක අපිට මේ විදිහේ නිදහසේ සමරන්නට වාසනාව ලැබිලා තියෙන්නේ ඒ අපේ උතුම් රණවිරුවන්ට පින් සිද්ධ වෙනවා. සෝම හාමුදුරුව පුතේ ඉතාමත්ම නිවැරදිව කිව්වා LTT යුද්ධෙන් මිසක් පරාජය කරන්න බෑ කියලා. අද සමහර ඔය කොඩි අරන් ගියාට ඔය හැමෝම එදා සෝම හාමුදුරුවන්ට කිව්වේ ජාතිවාදියෙක් ආගම්වාදියෙක්. ඔය කියන මැති ඇමතිවරු කී දෙනෙක් කිව්වද සිංහල බෞද්ධයෝ ඇයි මේ විදිහට ද්‍රවිඩ මිනිස්සුන්ව මරන්න ගහන්න කියලා කියන්නේ? හැබැයි එදා අපේ හාමුදුරුවෝ යුද බිමට වඩිනකොට හැමෝම සෝම හාමුදුරන්ට බැන්න. නමුත් අවසානයේ ජයග්‍රහණය කරා. ලකුණු ටික ඒගොල්ලෝ තනියෙන් දාගත්තා. ඒකට තමයි සෝම හාමුදුරන්ගේ නාමයෙන් ඒ කලගුණ සැලකීම සිදු කරන්නටයි මේ සූදානම. කවුරු වෙනවද? ඒ උදාර රණවිරුවෝ වෙනවා. ඔබ මොකටද කල්පනා කරන්නේ? යුද්ධ ඉවරලා අවුරුදු 3ක් 4ක් මොකටද රණවිරුවෝ කරන්නේ? කියන්න හේතුව හොඳට අහගන්න. මට දවසක යන්න ලැබුණා රාගම රණවිරුවෝ. මේ රණවිරුවෝ ඉන්නවා 10,000ක් ගන්නක් අත්පා නැතුව. සමහර දරුවන්ගේ අත්පා 4ම තියෙනවා. හැබැයි නැගිට ගන්න බෑ. ඔළුවේ මූණිස්සන් 4යි 5යි. ඉවත් කළොත් මිය යනවා සදාකල් ජීවත් වෙන මලකඳ. කිහිලි කරු දෙකෙන් බොරු කපුලක් දාගෙන එක දරුවෙක් මගේ ළඟට ඇවිල්ලා කියනවා මහත්තයෝ සිංහලුන්ට හැමදේම හරි ඉක්මනට අමතක කරනවා නේද? මම හයි පුතේ එහෙම කිව්වා. මගේ ගම අනුරාධපුර නොච්චියක්. යුද්ධය ඉවර වෙලා මාස 6යි. මේ ලැබිච්ච බොරු කකුලක් කිහිලි කරු දෙකක් දාගෙන නොච්චියාගම යන්න මගේ අම්මවයි තාත්තවයි බලන්න කොළඹ බස් එක තුම්පලෙන් අනුරාධපුර බස් එකට කොළඹ. බස් එකේ ගොඩාක් සෙනඟ. එකම ආසනයක්වත් හිස් නැහැ. මං කිහිලි කරුවක් පැත්තකින් තියලා බස් එක අල්ලගත්තා. මං හැමෝගෙම ඇස් දෙක දිහා අනුකම්පාවෙන් බැලුවා. මට ආසනයක් දෙයි කියලා. කිලෝමීටර් 15ක් යනකම් කිසි කෙනෙක් නෙමෙයි මහත්තයෝ මගේ ඇස් දෙක දිහා බලලා කතා කළා. මම හමුදාවේ බව දැන හැමෝම අහක බලලා. ඇයි මහත්තයෝ අපිට මෙහෙම කරන්නේ? ඔබ දන්නවද වියට්නාම්?
ලක්ෂයකට අධික තරු දරුවන්ගේ අත්පා නැති වෙන යුද්ධ නිසා. අපිට වගේම වියට්නාමයේ මිනිස්සුන්ට රණවිරුව අමතක වුණ අවුරුද්දක් යනවා. රණවිරුව ආබාධිත රණවිරුව තමන්ගේ වැඩපළ කරගන්න කිහිලි කරුවරින් බොරු කකුල් වලින් නගරයට ආවා. මිනිස්සු රණවිරුව දැක්ක විතරයි බණව පන්නගත්තා. උඹලා අපේ කඩවලකට එන්න එපා. උඹලා දැක්කම අපිට අප්පිරියයි. අබ්බගත වුණා නම් පැත්තකට වෙලා හිටපල්ලා කියලා රණවිරුවන්ට බැන්න. රණවිරුවන්ට හරියට දුක හිතුණා. හරියට දුක හිතුණා. රණවිරුව හැමෝටම පේන්න හැමතැනකම බැනර් දැන්. මොනවද බැනර් එකේ තිබුණේ? හොඳට අහන්න. හොඳට අහන්න. ඔබට අවශ්‍ය සෑම මොහොතේදීම ජීවිත පරිත්‍යාගයෙන් අපේ තන සිටියා. ඔබට අවශ්‍ය සෑම මොහොතේදීම ජීවිත පරිත්‍යාගයෙන් අපේ තන සිටියා. අද අපට ඔබ අවශ්‍ය මොහොතේදී ඔබ අප මග හැරයා. ඔබ අප මග හැරයා. මගේ රණවිරුවට එහෙම වෙලා දෙන්න. සෝමහාමුදුරන්ගේ නාමයෙන් නැවත වරක් කී උදාර රණවිරුව සිහිපත් කරමු පුතේ. මේ ගීතය අසන්න. මේ ගීතය ගයන්නේ කකුල් දෙකට නෙවෙයි. මගේ දරුවාද ගීත අහන්නේ කකුල් දෙකට. මේ ගීතය ගයන්නේ මනසට හදවත. රණවිරුවාණනි පත් පිටක්වත් මේ රටින් ගිලිහෙන්න දෙන්නේ නැති බව අපට ඒකාන්ත විශ්වාසයි. රණවිරුවාණනි ඔබ උපන්නේ මා උපන්න වගේ මව් කුසෙන් නෙවෙයි. මගේ අම්මාගේ මව් කුසෙට වඩා හැම රණවිරුවෙක්ගේම අම්මාවරුන්ගේ මව් කුසය පින් ඇති කුසයක් මෙහෙ ඇති කුසයක්. රණවිරුවාණනි ඔබ යම් හැකින් ජීවිතේ පූජා කළහොත් අපගේ නාමයෙන් තුන් සිංහලේ මම්මලාගේ කිරියරෙන බව අපට ඒකාන්ත විශ්වාසයි. රණවිරුවාණනි ඔබ අප තනි කලේ නැත යුද්ධ බිමේ කිසිදෙයක්. සියලුම ගිහි පින්නතුන් තමන්ගේ දකුණත වම් පසින් තියාගෙන ඒ දැනෙන හෘද ස්පන්දනයේ සමග නැගී සිටිමු සියලු දෙනාම. තමන්ගේ තාත්තා රණවිරුවෙක් හැටියට ඉඳලා රණබිමේදී ජීවිත පරිත්‍යාග කරපු රණවිරුවෙක්ගේ දරුවෙක් ඉන්නවනම් මට උස්සන්න. තමන්ගේ තාත්තා රණවිරුවෙක් හැටියට ඉඳලා එදා යුද බිමේදී අපි වෙනුවෙන් යුද කරන්න ගිහිල්ලා ආබාධිත වෙච්ච ආබාධිත රණවිරුවෙක්ගේ දරුවෙක් ඉන්නවනම් මට උස්සන්න. තමන්ගේ තාත්තා ආබාධිත රණවිරුවෙක් කියලා ආඩම්බරෙන් අත උස්සන්න පුළුවන් දරුවෙක් ඉන්නවනම් අත උස්සන්න. මගේ පුතේ බය නැතුව අත උස්සන්න මගේ පුතේ. මුළු ශාලාවටම මුළු දරුවන්ටම ඉන්නේ ඔබ විතරයි. මගේ පුතාට කියන්න පුළුවන්ද තාත්තා කොහෙද ආබාධිත තත්ත්වයටපත් උනේ? මගේ පුතාගේ අම්මා ඇවිල්ලාද ඉන්නේ? කො අම්මා? මේ දරුවාගේ අම්මා ඉන්නවද? මොකද පුතාගේ නම? රශ්මි. රශ්මි කියන දියණියගේ අම්මා ඉන්නවනම් මට පොඩ්ඩක් එන්න ඔබට කතා කරන්නට මට අවශ්‍යයි. එදා මහත්තයා යුදවේ ඉන්න වෙලාවේදී යාපනයේ බෝම්බය අපි පුරා කිව්වම පේදුරු තුඩුවේ බෝම්බය අපි පුරා කිව්වම ඔබතරම් මොනතරම් වේදනාවක් වින්දාද කියලා ඔබට මතකද? මහත්තයා මාස කීයකට ගෙදර ආවේ? මාස එකමාරකට දෙකකට පස්සේ ඔබේ මහත්තයා ගෙදර එයි. මොනතරම් දුකක් ඔබතුමිය විඳලා තියෙනවද? මොනතරම් දුකක්. ඔබතුමියක් දරුවා මොනතරම් වේදනාවක් විඳලා තියෙනවද අපි වෙන්නේ? මගේ පුතාට මෙතන ඉන්න දරුවන්ගේ තාත්තලා ගෙදර සිටියේදී ඔබේ මහත්තයා ඔබ සියලු දෙනා තනි කළා දාලා අපි වෙනුවෙන් සටන් කළා. සදාකල් ඔබතුමියට ණය ගැතියි ඔබතුමිය. සදාකල් ණය ගැතියි. ඔබේ දරුවට සදාකල් ණය ගැතියි. මගේ පළමු සාර්ධනම පාඩම කළගුණ සැලකීම. සෝමහාමුදුරන්ගේ නාමයෙන් ඔබතුමියට ඒ දරුවන් වාඩි වෙන්න ඔබ. මගේ පළමු සාර්ථක පාඩම කළගුණ සැලකීම. ඒ උදාර රණවිරුවන්ගේ බිරින්දෑවරුන්ටත් අම්මාවරුන්ටත් දරුවන්ට. එසේනම් මා නැවත හැරෙන්නම් මාගේ දේශයට. අද මේ රට තුල මේ සිංහලකම බෞද්ධකම නැති කරන්නට බෞද්ධයන්ව මංකොල්ල කන්නට මහා ව්‍යාපාරයක් ක්‍රියාත්මක වෙනවා. පිටරටවල සුද්ධෝ බුරුතු පිටින් බුද්ධ ධර්ම රඳ ගන්න. සමහරු කියයි ජාතිවාදියෙක් ඇවිල්ලා. පින්නතුනේ සෝමහාමුදුරුවෝ පාරම්පරික විදිහට ධර්මයේ දේශනා කරා නම් අද සෝමහාමුදුරුවෝ ගැන කවුරුත් කතා කරන්නේ නැහැ. මම ඔබතුමාගෙන් අහුවොත්
මීට ඉස්සර වෙලා හිටපු මල්වතු නායක හාමුදුරන්ගේ නම දන්නවද කියලා? අපි කීයෙන් කිදෙනාද අපේ හාමුදුරනේ මතක? හැබැයි නායකකමක් නැති සෝම හාමුදුරුවන්ගේ නම අවුරුදු 10ක් ගිහිල්ලා අද අපි කියන්නේ. හේතුව සිංහලකම බෞද්ධකම ගැන කතා කරපු එක. මට විශේෂත්වය ඒකයි. බුදුහාමුදුරුවෝ කියලා දුන්නු ධර්මය කියා දෙන්නට ඕනතරම් භික්ෂුන් වහන්සේලා පහළ වෙනවා. හැබැයි බුදුදහමයි සිංහලකමයි බෞද්ධකමයි එකට එකතු කරන්නට බොහෝ දෙනා මැලි වෙනවා. ඒ අය වෙනස. පින්නපතේ. සෝම හාමුදුරුවෝ එදා කිව්වා මගේ බෞද්ධයන්ව මං කොල්ල කනවා. පතරමට වැසිකිලි කෝච්චියට පිටිපැකට්ටකට යාඥා කරනවා ලෙඩ රෝග සුව කරනවා කොහොම පන්සල දාලා වෙනත් ආගම අදහන්න. මේ ළඟදී ලොකු පෝස්ටර් එකක් ගහලා කොළඹ. මේ පෝස්ටරේ ෆොටෝ එකක් තිබුණා යටින් තිබුණා ඒගොල්ලන්ගේ ලකුණ මං කිට්ටු කරලා බැලුවා මොකද්ද පෝස්ටරේ තියෙන්නේ? ශ්‍රී ලංකා වාසී ජනතාවගේ ලෙඩ රෝග සුව කරන්න දෙවියන් වහන්සේ විසින් පත් කරපු දේව ගැටිවරය. අවුරුදු 52යි වයස ඌමලා හෘද වස්තු රෝගී හැදිලා. දෙයියන්ගේ ලොකුම බෝලය. දෙයියන්ට සනීප කරගන්න මම නෙමෙයි කියන්නේ පෝස්ටරේ තිබුණා. දෙයියන්ට සනීප කරගන්න බැරි වෙලා. එහෙනම් මගේ අම්මා තාත්තා කෙනෙක් මට කතා අපේ හාමුදුරුවෝ කවදාවත් කියන්නේ බෝධි පූජාවක් කරපුවම ලෙඩ රෝග සිඹුත වෙනවා කියලා. ඇයි බෝධි පූජාවක් කරන්න කියන්නේ? මානසික සුවයක් මානසික ශක්තියක් ලබන්න සත්‍යයි. මිතුරු ඇතින් සතුරොත් ඉන්නවා. කවුද? එකෙක් තමයි වඳුරුම සිරිවර්ධන. පින්නතුනේ මිනිහා කියන්නේ මිනිහා බුදු වෙලා මෛත්‍රී බුදු. ගැහුවා ගැහිල්ලා උඩින් දිව්වේ තාප්ප උඩින් දිව්වේ මිනිස්සු කෑ ගහනවා ඒයි. ඇයි දුවන්නේ? උඩින් වැඩපන්ක උඹ බුදු වෙලා නා. පට්ටපල් බොරු. මට දුක සිරිවර්ධනය ගැන නෙමෙයි. ඌ කරන්නේ හම්බ කරන එක. හැබැයි එතෙන්ට එදා දවසේදී විතර බනහඬ සිරිවර්ධනයගෙන් 5000ක් විතර සෙනඟ උන්ට ටොක්ක අනින්න පුළුවන් වුණා නම් මං අනින්නේ උන්ට. ඇයි මේ විදිහට මිත්‍යාවට රැවටෙන්නේ? සෝම හාමුදුරුවෝ එදා කිව්වා මිත්‍යාවට රැවටෙන්න එපා. මිත්‍යාවට රැවටෙන්න එපා. ලෝකේ සුද්ධෝ බුරුදු පිටින් බුද්ධහම වරද ගන්න. ලංකාවේ දුප්පත් අපේ මිනිස්සු ටකරමට වැසිකිලි පෝච්චියට පිටිපැකට්ටකට බුදුදහම පාවලා දෙනවා. ලෝකේ ධනවත්ම ක්‍රීඩකයා කවුද? ලෝකේ ධනවත්ම ක්‍රීඩකයා තමයි ටයිගර් වුඩ්ස්. ටයිගර් වුඩ්ස් කියලා කියන්නේ ලෝකේ ධනවත්ම ක්‍රීඩකයා. ලෝකේ ධනවත්ම ක්‍රීඩකයා ටයිගර් වුඩ්ස් ගෝල්ෆ් ක්‍රීඩකයා. ඔහු සතු තියෙනවා ගුවන් යානා දෙකක් ඔහුගේ පෞද්ගලික පාවිච්චි. මොකද වෙලා තියෙන්නේ අද ටයිගර් වුඩ්ස්? අද බෞද්ධ. අද බෞද්ධෙක් අපේ හාමුදුරුවෝ. ලෝකේ ධනවත්ම ක්‍රීඩකයා. සත්‍යයයි. සත්‍යයයි පුතේ. ලෝකේ ධනවත්ම ක්‍රීඩකයා අද බෞද්ධෙක්. නමුත් මගේ අම්මලා තාත්තලා ටකරමට වැසිකිලි පෝච්චියට පිටිපැකට්ටකට යාඥා කරනවා ලෙඩ රෝග සුව කරනවා ගම් පන්සල දාලා වෙනත් ආගම දාන්න. මේ මගේ අපේ තියෙන්නේ දිනමින පත්‍රයේ පළ වාර්තාව. මොකද්ද වාර්තාවේ තියෙන්නේ? බුදුදහමේ යථාර්ථවාදී බව. බුදුදහමේ යථාර්ථවාදී බව මගේ මහානකමට හේතු වුණා. කවුද කියන්නේ? ලොස් ඇන්ජලිස් වල සුදු මහත්මිය. සත්‍ය. ලෝකේ සුද්ධ බුරුදු පිටින් බුදුදහම වරඳ ගන්න. මහාන වෙන. මෙන්න මේක ඉවසන්න බෑ. ටකරමට වැසිකිලි පෝච්චියට පිටිපැකට්ටකට දීලා මගේ මිනිස්සුන්ව ආගමට හරව ගන්න. බාලයවව කියන ප්‍රදේශයේ পদවිය. අද පන්සිල් ගන්න දරුවා හෙට පන්සිල් ගන්නේ නැහැ හරවන. පින්නතුනේ මතක තියාගන්න. සෝම හාමුදුරුවෝ කිය විදිහට තව අවුරුදු 5යි අපිට ගහනවා ගැහිල්ලක් දුවනකන් ගහනවා. සමහරු කයිවාරුවට කියනවා එහෙම කොහොමද කරන්නේ? එහෙම කොහොමද උනේ නැද්ද? ඉන්දුනීසියාවේ 100% බෞද්ධයෝ හිටියේ. ඇෆ්ගනිස්තානේ මේ හැම රටකම බෞද්ධ රටවල් විනාශ කරලා උන් ආක්‍රමණය කරා. ඒක තමයි ලංකාවටත් කරන්නේ සිංහලුනේ. නුඹේ මගේ ජීවිත කාලය තුලදීම මේක අපිට අත්විඳින්න වෙනවා අපි නිහඬව හිටියොත් මතක තියාගන්න.
අපේ කඩේකට ගියාම නෑ බඩු නෑ. දන්නේ කොහෙද තින් දන්නේ. අරුන් එහෙම නෙමෙයි. එන්න මහත්තයා. මොනවද ඕනේ? මේ කඩේ බඩුව නැත්තම් දුවලා ගිහිල්ලා අනිත් කඩේට ගිහිල්ලා බඩුව ගෙනල්ලා දෙන්න. මොනතරම් ගනුදෙනු කරවන්න සලකනවා. හැබැයි සිංහල මිනිහා අද විනාශ වෙන්නේ අපේම වරද්ද. ඒ නිසා සිංහල බෞද්ධ ව්‍යාපාරිකයන්ගෙන් ඉල්ලන්නේ තමන්ගේ ව්‍යාපාරය ඉතාමත්ම සුරක්ෂිතව ගොඩනගන්න. එක බිංගලක් අන්‍ය ජාතිකරු විකුණන්න එපා. අපි අපේ දේ ආරක්ෂා කරමු. සෝමහාමුදුරන්ගේ නාමයෙන්. සෝමහාමුදුරන්ගේ නාමයෙන්. පින්නතුනේ. මේ මගේ අතේ තියෙන්නේ ඇමරිකාවේ බීමත් කාන්තවන් පිරිමින් හෝටලයක් තුල බුදුහාමුදුර කරන අපහාස. බීමත් කාන්තවන් පිරිමින් බුදුහාමුදුර කරන අපහාස. හෝටලයක්. මේ මගේ අතේ තියෙන්නේ බුදුහාමුදුරගේ බුද්ධ රූපේ බුද්ධ බා බුදුහාමුදුරගේ බුද්ධ රූපේ තමයි මේ ගණිකා මඩ මේ අරක්කු තබෑරුමේ තියෙන්නේ බුදුහාමුදුරගේ බුද්ධ රූපේ පුතේ. ඒක විතරක් නෙමෙයි. එතන ගහලා තියෙනවා ඉංග්‍රීසියෙන් this lift take you to enlightenment. මේකට යන කෙනෙක් නිවනට යනවා කියලා තමයි ගහලා. පින්නතුනේ මට මහ වේදනාවක් ඇති වුණා මේ ආයතන දැක් ගන්න ලැබුණාට පස්සේ මට කරන්න පුළුවන්කම තිබුණේ ඒ රටේ ශ්‍රී ලංකා තානාපතිතුමා හමු වෙලා මේ බව දැනීම පමණයි. ඉන්පසු ලංකාවට ආවට පස්සේ මේ අවුරුදු 8කට කලින් අත්තනගල ශාසන රක්ෂක බල මණ්ඩල උත්සවයේදී මේ බෑග් එකේ තියෙන බුදුහාමුදුරගේ පපා අතිගරු ජනාධිපතිතුමේ හිටපු ජනාධිපතිතුමේ ඉදිරියේදී මේ දේශනය පවත්වමින් ඉල්ලුවා මාධ්‍යවේදීන්ගෙන් මේ දේශනය අඩංගු කරුණු සියල්ලක්ම පත්තරවල දාලා මගේ බෞද්ධ ජනතාව දැනුවත් කරන්න. අවාසනාවක මහත් සිංහලයා ගැන බෞද්ධයා ගැන අද කතා කරන්නට මාධ්‍ය ආයතන කැමති නැහැ. අපේ තියෙන ලොකුම වැරද්ද මොකක්ද? හවසට බෝධි පූජාවට කියලා ඇවිල්ලා හොරෙන් හොයන්නේ මොකද්ද? හාමුදුරුවෝ රැට වළඳනවද කියලා තමයි හොයලා බලන්නේ. ඒක තමයි සිංහලයාට තියෙන ලොකුම රාජකාරිය. පින්නතුනේ මා දන්නා පරිදි රජයක් ඉතියි. අම්මලාට දරුවන්ට සතුටු වෙහැකි එකම පනතක් පාර්ලිමේන්තුවට ගෙනා. මොකද්ද පනත? අම්මලාට දරුවන්ට සැනසෙන්න පුළුවන්. මද්ද්‍රව්‍ය හදුම් වැඩි විරෝධී පනත. ඇයි මේ පනත අපි හොඳයි කියලා කියන්නේ? ගමේ ඉන්න වඩුබාසුන කෙනෙක්ගේ පඩිය කීයද? රුපියල් 1000යි 2000යි. රුපියල් 800ක් 900ක් හොයා ගන්නවා කොහොම හරි. හැබැයි හවස ගෙදර ගේන්නේ කීයද? දරුවෝ 3 දෙනෙකුටයි අම්මටයි කණ්ඩ ගෙදර ගේන්නේ රුපියල් 200යි 300යි. ඉතුරු 800ම ඉතුරු 900ම කොහටද පුද කරන්නේ? කසිපුති වලට. මගේ අම්මලා අනාථයි. මගේ දරුවෝ අනාථයි. මෙතන ඉන්න අම්මලා කී දෙනෙක්ගේ හදවත කතා කරලා ඇහුවොත් අම්මලා කී දෙනෙක් කණ්ඩලා කියයිද? මගේ මහත්තයාගේ බීමත්කම නිසා මට හරියට කණ්ඩ දෙන්න විදියක් නැහැ මගේ දරුවන්ට කියලා. දරුවෝ කී දෙනෙක් කණ්ඩලා කියයිද? මගේ තාත්තාගේ බීමත්කම නිසා මට හරියට ඉගෙන ගන්න බෑ. මෙවැනි පනතක් අතිගරු ජනාධිපතිතුමාට පින් සිද්ධ වෙන්න. සෝම හාමුදුරන්ට පින් සිද්ධ වෙන්න. මඩියේ හාමුදුරන්ට පින් සිද්ධ වෙන්න. මේ පනතක් අතිගරු ජනාධිපතිතුමා විසින් පාර්ලිමේන්තුවට ගෙනාවා. සමහර මැති ඇමතිවරු ජනාධිපතිතුමාට කිව්වා ජනාධිපතිතුමා ওই පනත ගේන්න එපා අපිට බඩේ පාරේ කියලා. ජනාධිපතිතුමාට පින් සිද්ධ වෙන්න අපේ හාමුදුරුවන්ට පින් සිද්ධ වෙන්න පනත පාර්ලිමේන්තුවේ සම්මත වුණා. එදා සෝම හාමුදුරුවෝ මඩිය හාමුදුරුවෝලා රැගෙන ගිය ඒ විශාල වූ උද්ඝෝෂණය හමුවේ මේ පනත එළියට ආවා. නමුත් කිසිම පත්‍රයක මේක මුල් පිටුවේ දැම්මේ නැහැ. ඇයි? ඒගොල්ලන්ට බඩේ පාර. දැන් අරක්කු දැනින්නේ නැහැ, සිගරට් දැනින්නේ නැහැ. ඒගොල්ලන්ට බඩේ පාර වදිනකොට මගේ අම්මට මගේ දරුවන්ට මොන සෙතේ වුණත් වැඩක් නැහැ. සිංහලුනේ මොනවා කතා කරත් අපිට වැඩක් නැහැ. මගේ සිංහලු බේබද්ද නම් තාත්තා ගෙදර බොනවා නම් අපි මොනතරම් බන කිව්වත් අපේ හාමුදුරු මොනතරම් බන කිව්වත් වැඩක් නැහැ. ගෙදර මහත්තයා බොනවා නම් ගෙදර තාත්තා බොනවා නම් මේ කිසි දෙයක් අපි කිව්වට වැඩක් නැහැ. පුතේ ගෙදර තාත්තා බොනවට මම වැඩියෙන් බනින්නේ කාටද? කාටද පුතේ? කාටද? උත්තරය ආවා හරියට. කාටද අම්මේ? ගෙදර තාත්තා බොනවට? අම්මට. හරියට. ඇයි ඒ? මේ මහත්යට වැඩිපුර ලයිසන් එක දෙන්නේ බොන්න අම්මා. අය මොකක්ද අපිට ලයිසන් එක උකනමද වගේ කටින්නේ බොන්නේ මොනවද මේ කියන්නේ? මං කියන්නම් මොකක්ද ලයිසන් එක කියලා.
මේ ළඟදී මහත්තයා කෙනෙකුයි නෝනා කෙනෙකුයි මාව හොයාගෙන ආවා. අනේ මහත්තයෝ මගේ මහත්තයා බොනවා කනමදේ වගේ පොඩ්ඩක් අවවාද කරා. ඌරා මොනවද කන්නේ වගේ තමයි බොන එක බොන්නේ නැහැ කිව්වොත් මං අවවාද කරා විනාඩි 45ක් මහත්තයයි නෝනායි ගියා. සුමාන 3-4ක් ගියා විතරයි මේ නෝනායි මහත්තයයි නගරේ ඇවිදගෙන එනවා මම දැක්කා. මම මහත්තයාගේ පැත්තෙන් යන්න නැතුව නෝනාගේ පැත්තෙන් ගිහිල්ලා ආවා. ඔබතුමිය මහත්තයා දැන් බොන්නේ නැතුව ඇති නේද? නෑ මේ බොන්නේ නෑ එහෙම. මං කොහමද හරියට කියන්න දැන් මහත්තයා බොනවද නැද්ද? නෑ මහත්තයා මේසන් බාසුන්යා කෙනෙක්නේ. ඉතින් වැඩ ඇරිලා ගෙදර එනකොට ඇඟේ අමාරුවට චුට්ටක් විතර බොනවා. මොකද්ද? ඇඟේ අමාරුවට බොනවා. ඇඟේ අමාරුවට බොනවා නම් කවුද වැඩියෙන් බොන්න ඕනේ? කවුද? අම්මා. මාස 10ක් දරුවා කුස ඇතුලේ තියාගෙන ඉන්නා වගේ අමාරුවක් මෙතන ඉන්න කිසිම පිරිමකට දැනලා තියෙනවා නම් අත උස්සන්න බලන්න. පට්ටපල් බොරු. ඈ අම්මා බොන්න පටන් ගත්තා නම් ඇඟේ අමාරුවට කියලා මොකද වෙන්නේ? අපේ මහත්තයා හරි හොඳයි. හැබැයි ටිකක් ගෙදර බීලා ඇවිල්ලා ගෙදර ආපුවම මට තඩි බානවා. මොකද මේ මහත්තයාට ඉතින් පිව්වහම මතක නෑනේ. ඔන්න දුන්නා තව ලයිසන් එක. පිව්වහම මතක නෑ. 4 ගාතෙන් ආවත් ජවල් 100ක් හරි පහු කරලා හරියට තමන් ගෙදරට තට්ටු කරන්න. අල්ලපු ගෙදරට කවදාවත් තට්ටු කරලා තියෙනවද? අල්ලපු ගෙදර ගෑනුන්ට කන පැලෙන කන්න වෙන්නේ එහෙම වුණොත් එහෙම. පට්ටපල් බොරු. හීතලට බොනවත් දුකට බොනවත් බේබද්දා මොනවා හරි වාගන්න. දෙන්න එපා පුතේ තාත්තට බොන්න. අම්මට කියන්න තාත්තා යාළුවොත් එක්ක සෙට් වුණාම ගෙදර කටගැස්ම ටික හදලා දෙන්න එපා. මේ අම්මා තමයි කටගැස්ම ටික හදලා ගෙනල්ලා දෙන්නේ. බිත්තරේ තම්බලා බිත්තරේ පුච්චලා ගෙනල්ලා දෙන්නේ අම්මා. මොකටද තාත්තට බොන්න? දෙන්න එපා. ඇයි? තාත්තා අකාලේ මිය ගියොත් ඒකේ පාඩුව ඔබටයි ඔබේ අම්මටයි කියන එකද තාත්තට කියන්නේ. තාත්තම කොහොම හරි ආරක්ෂා කරන්න. බුදු තාත්තේ බොන්න එපා. මගේ තාත්තා බීලා අකාලේ මිය ගියොත් මගේ අම්මටයි මටයි ගැන කලදාසාව මොකද්ද කියලා තාත්තගෙන් අහන්න. කොහොම හරි නතර කරන්න. කොහොම හරි නතර කරන්න. මගේ මේ ප්‍රාර්ථනාව සෝමහාමුදුරගේ නාමයෙන්. එක තාත්තා කෙනෙක් හරි මගේ දරුවෙකුට පුළුවන් නම් බීමෙන් වළක්වන්න. පුතේ ඔබට ඒ පිනම ඇති. ඒ පිනම ඇති. ඒ වගේම තමයි පුතේ අද සමහර අය අහනවා මේ පන්සලෙන් මොනවද අපිට කරන්නේ? පන්සලෙන් මොනවද කරන්නේ? අපේ තියෙන ලොකුම වරද්ද මොකක්ද? අර මං ඉස්සර වෙලා කිව්වම රැට ගිහිල්ලා හොලෙන් හොයනවා බෝධි පූජාව තියලා හාමුදුරුවෝ රැට වළඳනවද කියලා තමයි හොරෙන් හොයන්නේ. ඇයි? තව එකෙකුට කියන්නේ. මගේ ඉන්න හොඳ කතෝලික පින්වතෙක්. මේ පින්වතා මට කියනවා your worst priest better than our best father. බලගේ නරකම හාමුදුරුවෝ හොඳයි අපේ හොඳම පූජකයට වැඩි. ඇයි එහෙම කියන්නේ? අපේ නරකම හාමුදුරුවෝ හොඳයි බලගේ හොඳම පූජකයට වැඩි. නෑ. අපේ පූජකයෝ වරදවල් කරනවා අනන්තයි අප්‍රමාණයි. කාන්තා පාර්ශ්වය ඇසුරු කරනවා. හැබැයි අපි ඕවා තනින් තන ගිහිල්ලා කියන්නේ. උඹලගේ මිනිස්සුනි උඹලගේ හාමුදුරුවෝ විවේචනය කරන්නේ. ඇත්ත නේද? අපිම නේද අපේ හාමුදුරුවෝ විවේචනය කරන්නේ? හාමුදුරුවනේ දවල්ට වැළඳුවද? හාමුදුරුවනේ ලෙඩට බේතක් හිටක් ගත්තද? මොහොතක් හිතන්න පිටුනේ මොහොතක් හිතන්න. මේ හාමුදුරුවෝ තව ටික දවසක් යනකොට වයස්ගත වුණාම වයෝවෘද්ධ වුණාම හරි ගෝල නමක් හිටියේ නැත්නම් හරි දායක සභාවක් හිටියේ නැත්නම් නැවත අම්මා ළඟට යන්න. නැවත තාත්තා ළඟට යන්න. කාගේ පිටද මේ හාමුදුරුවෝ? මේ කහසිවුර දාගෙන ඉන්න එකම ඇති. මේ කහසිවුර අපේ. පන්සල අපේ. ඒ රැක ගැනීම පෝෂණය කිරීම ආරක්ෂා කිරීම මගේ සිංහලුනේ අපේ පරමිතුකම. හාමුදුරුවෝ අපේ. පන්සල අපේ. සෝමහාමුදුරගේ නාමයෙන් ඔබෙන් ඉල්ලන්නේ. සෝමහාමුදුරගේ නාමයෙන්. පන්සල් 300ක් වැහිලා අනුරාධපුර ත්‍රිකුණාමලේ විතරක් හාමුදුරු නැත. මේ තරුණ හාමුදුරුවෝ මේ කහසිවුරක් දාගෙන ඉන්නේ ඇයි? සසර කලකිරුණා නෙමෙයි. සසර කලකිරුණා නම් වනගත වෙන්න. එහෙමනම් කවුද මේවා කරන්නේ? පාංශු කුලෙට වැඩම කරන්නේ කවුද? පින්නතුනේ 2600ක් රැකගත්තේ වනගත වෙච්ච හාමුදුරුවෝ නෙමෙයි. මේ කරුතර මහා සංඝරත්නය. හොඳට මතක තියාගන්න. මට මේ දේශනේ කරන්න ලැබුණා කිරි පන්සලේ පුංචි හාමුදුරුවෝ 300කට තමයි. මේ පුංචි හාමුදුරුවෝ කෙනෙක් මගේ ළඟට වැඩම කළා අහනවා මහත්තයාට දරුවෝ ඉන්නවා. පොඩි හාමුදුරුවෝ මොනවද මගෙන් අහන්න යන්නේ කියලා මං හිතාගෙන ඉන්නකොටම මෙන්න හාමුදුරුවෝ ගිරෝ වගේ කතා කරලා කියන මහත්තයාගේ පුතා මහත්තයාගේ
අම්මට කරදර කරන්න දඟ වැඩක් කරාම මහත්තයාගේ අම්මා මහත්තයාගේ නෝනා දරුවට ගහනවා නේද? ඒ ගැහුවාම වැන්නහම ආදරේ ලබා ගන්න තාත්තේ අම්මා මට ගැහුවා කියලා මහත්තයා ළඟට දුවගෙන ඉන්නවා ඇති නේද? ඒතර මහත්තයා පුතාව ආදරෙන් තොල් කර ගන්නවා ඇති නේද? මහත්තයෝ අපිත් පන්සලේ ඉන්නකොට පුංචි කමට පොඩි වැරදි කරනවා. එතකොට අපේ ලොකු හාමුදුරුවෝ ටිකක් කේන්ති ගිහිල්ලා අපිට බනිනවා. ඒ බැන්න වෙලාවට අපිට හරිම දුකයි මහත්තයා. හැබැයි මහත්තයාගේ පුතාට වගේ ආදරේ ලබා ගන්න දුවන්න කෙනෙක් අපිට පන්සලේ නැහැ. පුංචි හාමුදුරුවෝ ගැස්වල කඳුම එක දිනකට පටන් ගත්තා. තමන්ගේ අම්මා තාත්තා අමතක කරලා, තමන්ගේ සහෝදරයෝ අමතක කරලා, තමන්ගේ නෑදෑයෝ අමතක කරලා මේ කහසිරු දාගෙන ඉන්නේ කවුරු හින්දාද? කවුරු හින්දාද? අපි නිසා. මම කැමති නෑ මගේ දරුවෙක් මහාන කරන්න. ඔබ කැමති නෑ ඔබේ දරුවෙක් මහාන කරන්න. ඒ වුණාට අපි අහන්නේ හාමුදුරුවෝ මොනවද කරේ? පින්නතුනේ දැන් තව ප්‍රශ්නයක් අහනවා හාමුදුරුවන්ගෙන් අතනින් පරණ කලිසමක් වැසිකිලි පොච්චියක් දෙනවා. මේ ගමේ පන්සලේ හාමුදුරුවෝ අපිට කිසි දෙයක් දෙන්නේ නැහැ. අනේ මේ ප්‍රශ්නේ කවදාවත් හාමුදුරුවන්ගෙන් අහන්න එපා. ඇයි පුතේ ඔබ ඉපදුනේ ඔය උසටද? මතකද? ඉතින් හරි වැඩන්නේ දන්නවලු මතකද නැද්ද? කවුද කිව්වේ? අම්මා මේ ටිකක් කිව්වා. බඩ ඇතුලේ ඉන්නකොට ඔය වගේම දඟයි. හිතපු ගමන් අම්මට ගහන වැලිපිටේ. අනේ අම්මට හරි රිදුනා. අම්මා හිතුවා අම්මක්ද දන්නේ නැහැ කියලා හිතාගෙන බඩ අත ගාගෙන වාඩි වුණා. පුතේ අම්මා මාස 10ක් ඔබ කුස ඇතුලේ තියාගෙන හිටියා කවදාවත් මුණින් අතට නිදාගත්තේ නැහැ. හැමදාම නිදාගත්ත උඩපිලියක්. පුතේ අද ගිහිල්ලා බලන්න තාත්තගේ අතේ කරගැට. අකල් නෙමෙයි පුතේ. මුළු ශරීරෙම කැප කර ඔබ වෙන්නේ. හැබැයි මගේ දරුවෝ කරදර උස්සුනාම ලොකු මහත් වුණාම අර වයසක ගිය අම්මයි තාත්තා ළඟට ගිහිල්ලා අහනවා මොනවද අම්මයි තාත්තා මට කරලා තියෙන්නේ? මොනවද අම්මයි තාත්තා මට දීලා තියෙන්නේ? මොන කෙහෙල්මලක්වත් දීලා නැහැ අම්මයි තාත්තා මට. මොන කර්මයකට මම මේ පොළේ පුදුනක් දන්නේ නැහැ. එතකොට අම්මයි තාත්තා මොකද කරන්නේ? ඇස් දෙකට කඳුළු පුරවගෙන අම්මයි තාත්තා අඬනවා. කවදාවත් අම්මා තාත්තගෙන් අහන්න එපා අම්මයි තාත්තා අපිට මොනවද කළේ කියලා. පුතේ මම ප්‍රශ්නයක් අහනවා. මගේ දරුවෝ මට බොරු කියන්නේ නැහැ. කාටද අත උසලා ආඩම්බරෙන් කියන්න පුළුවන් මගේ අම්මගේ තාත්තගේ හිත රිදවලා නැහැ මං කවදාවත්. හැබැයි මේ ප්‍රශ්නත් අහලා තියෙන්න බෑ. මොනවද මේ කරන්නේ? මට ඉස්කෝලේ යන්න පාත් වෙනවා. තාම කැම ටික ලැහැත්තේ නැහැ. අම්මා ඇඬුවේ නැහැ. අම්මා හදවතින් ඇඬුවා මගේ දරුවා මේ විදිහට මට කරෙන් කතා කරන්නේ ඇයි කියලා. ඒ වගේ ප්‍රශ්නයක් අහලවත් නැති දරුවෙක් ඉන්නවා නම් අත උස්සන්න බලන්න. බොහොම හොඳයි. ඇයි ඒ? කාටවත් අත උස්සන්න බැරි වෙච්ච හින්දාද? නෑ මට බොරු කිව්වේ නෑ. ඔබ පිළිගත්තා ඔබ අම්මගේ හිත කවදා හෝ රිදවලා තියෙනවා කියලා. පුතේ කවදාවත් අම්මා තාත්තගේ හිත රිදවන්න එපා. අම්මයි තාත්තයි කියන්නේ gedara බුදුන්. බුදවරු කවදාවත් පුතේ ඔබට අහිතක් කරන්නේ නැහැ. අම්මයි තාත්තයි කියන්නේ gedara බුදුන්. ඒක අමතක කරන්න එපා. ඒ වගේ තමයි කවදාවත් මේ ගරුතර මහා සංඝරත්නයෙන් අහන්න එපා අපිට මොනවද කරලා තියෙන්නේ? මොනවද කරලා තියෙන්නේ? මේ රටේ සංස්කෘතියක් කියලා දෙයක් ඉතුරුලා තියෙනවා නම් උරුමයක් කියලා දෙයක් ඉතුරුලා තියෙනවා නම් හැම දෙයක්ම අපිට රැකලා දුන්නේ මේ ගරුතර මහා සංඝරත්නය. මේ ගරුතර මහා සංඝරත්නය නොසිටියා නම් මෙලහකට අපිව කණෙන් ඇදලා දොට්ට දාලා ඉවරයි. හොඳට මතක තියාගන්න. පින්නතුනේ ඉක්මනින් මේ මගේ අතේ තියෙන්නේ ලංකාවට ගෙනාපු ගෝනි බෑග් එකක්. ගෝනි බෑග් එකේ තියෙන බුදුහාමුදුරුවෝ. දැන් ගෝනි බෑග් එකේ මොනවද දාගෙන යන්නේ? අරක්කු ටික මස් ටික මාළු ටික දාගෙන ගිහලා ගෝනි බෑග් එක විසි කරනවා. මේ මගේ අතේ තියෙන්නේ ඩුබායි හෝටලයක ඩුබායි රටේ හෝටලයක මෙනු කාඩ් එක. මේකේ තියෙන්නේ අරක්කු ಜಾති මස් ಜಾති ඔක්කොම අඩංගු කරපු මෙනු කාඩ් එකක් අපේ හාමුදුරුවෝ. මොකද්ද මෙනු කාඩ් එකේ තියෙන්නේ? මුල පිටුවේ බුදුහාමුදුරුවෝ. අපේ හාමුදුරුවනේ අරක්කු ಜಾති මස් ಜಾති තමයි ඔක්කොම මේ පත්‍රිකාවේ අඩංගු කරලා තියෙන්නේ. මේ මගේ අතේ තියෙන්නේ ඒ හෝටලේ টয়ලට් එකේ টয়ලට් පේපර් එක දාන්නේ මේක අපේ හාමුදුරුවෝ. ඒ හෝටලේ টয়ලට් පේපර් එක දාන්නේ වැසිකිළියේ මේ ආයිත්තම. මොකද්ද අපේ හාමුදුරුවෝ මේකේ තියෙන්නේ? බුදුහාමුදුරුවෝ. බුද්ධ රූපේ තමයි টয়ලට් පේපර් එක දාන ආයිත්තමේ දාලා තියෙන්නේ. අපහත. මේ මගේ අතේ තියෙන්නේ ලංකාවට ගෙනාපු කාන්තා කලිසමක්
රුපියල් 50000කට පෙරේත කමේ මේ කලිසම ඇඳගෙන බුද්ධරුව පාගලා මේ කාන්තාව කුරුණෑගල ප්‍රදේශ සරිසරද්දී මැල්සිරි සුමන හාමුදුරුවෝ මේක දැකලා මේ කාන්තාව පොලිසියට අල්ලලා දීලා මේ කලිසම පැවැත්පත් කරගත්ත. හොඳින් බලන්න ඔබේ දැස් වලින් මේ කලිසම කුමක්ද මේ තියෙන්නේ. බුදුහාමුදුරුවෝ මේ කලිසමේ දෙපැත්තම තියෙන බුදුහාමුදුරුවෝ අපහසු. made in ලිබියාවේ නිෂ්පාදනය. මේ කලිසමේ දෙපැත්තම තියෙන බුදුහාමුදුරුවෝ අපහසු. මා කනගාටු වෙනවා ශාලාවේ පිටතේ ඉන්න අයට මේක පේන්නේ නැති එක පිළිබඳව. මේ මගේ අතේ තියෙන්නේ බුදුහාමුදුරගේ බුද්ධ රූපේ. කාන්තාවන්ගේ බ්ලවුස් එකට දාලා. කාන්තා බ්ලවුස් එක දෙපැත්තම තියෙන බුදුහාමුදුරුවෝ අපහසු. බොහෝ දේ තිබුණත් මේ බෑග් එක පුරාම ඔබට පෙන්වන්නට කාලේ නෙමෙයි පුතේ. ඔබ සියලු දෙනාටම මේ සියල්ලක්ම පෙන්වුවා. ඒට දීර්ඝ කාලයක් යනවා. ඒ නිසා ඔබ සියලු දෙනාටම මේ පුංචි ටික හරි කිව්වේ පෙන්වුවේ. සෝමහාමුදුරගේ නාමයෙන් මේ භයානකකම අපිට කරන විනාශය ඔබේ හදවත් තුල දක්වා තියන්න. පුතේ ලේවලට කතා කරේ නැත්නම් අපේ මිනිසුන් අවදි වෙන්නේ නැහැ. ලේවලින් පමණමයි මගේ සිංහලයව නැගිටවන්නට පුළුවන්. පුතේ එදා කැප්පටිපොළ වීරයා තානාන්තරකට පෙරේත කමේ සුද්දොත් එක්ක එකතු වුණා. මගේ හමුදාව මෙහෙව්වේ වීරවිලට. වීරවිලට හරිම දුකයි සුද්දොත් එකතු වුණාට කැප්පටිපොළ. හොඳ නායකයෙක්. වීරේ. හැබැයි තානාන්තරකට පෙරේත කමේ සුද්දොත් එක්ක එකතු වුණා. කැප්පටිපොළ වීරයාට වීරවිල පුංචි ලියුම් කෑල්ලක් කැරියා සුද්දෝ ඉන්න තැන. සුද්දොත් එක්ක ඉන්න වෙලාවේ කැප්පටිපොළ ලියුම බැලුවා. මොනවද ලියුමේ තියෙන්නේ? අහෝ වික්‍රමාන්විත කැප්පටිපොළ යාණනි, ඔබේ ඇඟේ සිංහල රුධිරය සිඳුනාද? එසේ සිඳුනේ නැත්නම් ඉංග්‍රීසියෙන් හතරන් කරන්න අපහායක් වන්. මීට වීරවිල. කැප්පටිපොළ ලියුම බැලුවා. කැප්පටිපොළගේ ඇඟේ ලේ රත් වුණා. කැප්පටිපොළට මතක් වුණා තමන්ගේ අම්මගෙන් බීපු කිරි ටික. කැප්පටිපොළ හැරුණ සුද්ද දිහාවට හැරිලා කිව්වා මට පුළුවන් උඹලට උඹලගේ ආයුධ වලින්ම වෙඩි තියන්න. නමුත් මම එහෙම කරන්නේ නැහැ. උඹලගේ සුද්දන්ට කියපන් මම නැවත සිංහලෙක් වුණා කියලා. පුංචි ලියුම් කැලේ කැප්පටිපොළ නැවත සිංහලෙක් වුණා. එහෙමනම් අද වගේ දවසක මේ සෝම හාමුදුරන්ගේ නාමයෙන් ඔබට මේ වචන ටික මම කිව්වේ මගේ පුතේ. ඒ සිංහලකම බෞද්ධකම ඔබේ හදවත් තුළ ඇති කරන්න. කපුට අපිට උඩ ඉංග්‍රීසියාවේ කමක් නැහැ. ඉංග්‍රීසියාවේ කාක්කා කියලා ඉංග්‍රීසියාවේ. ඒ කපුටෝ මගේ ඔළුවට කූඩු හදනවා නම්, මගේ ඔළුවට පහරනවා නම්, මගේ ජාතිය යාගමයි මේ විදිහට මං කොල්ල කනවා නම් මට තවත් ඉවසන්න බෑ දරුවා. අපේ හාමුදුරුවනේ. වාරියපොළ සුමංගල හාමුදුරුවෝ කොඩිය බිම දැම්මහම ලොකු හාමුදුරුවෝ කිව්වලු ඔක පිස්සෙක් ඕකව ගිහිල්ලා දාපන් කොළ හිරේ. හැබැයි අද වීරේ විගතිතේ ගුණානන්ද හාමුදුරන්ට බුදු හාමුදුරුවෝ කොහෙද අපේ හාමුදුරුවෝ කියලා තිබුණේ කතෝලිකයන් එක තර්ක විතර්ක කරන්න කියලා. මොන දේශනාවේද කියලා කිව්වේ නැහැ. හැබැයි ඉදිරියට ඇවිල්ලා එක කළා. ඇයි? ශාසනය රකින්නට. සම්ප්‍රදාය රකින්නලා හරියන්නේ නැහැ අපේ හාමුදුරුවනේ. ඔබ වහන්සේලාගේ දෙපා නැමද ඉල්ලන්නේ. මගේ ශාසනය, මගේ ආගම, මගේ ජාතිය ආරක්ෂා කරගන්නට ඔබ වහන්සේලා පෙරටයිතු කාලෙකයි ඉන්නේ. ඉතාමත් අසරණ වෙලා අපි ඉන්නේ අපේ. අපි ගැන කතා කරන්න කවුරුත් නැහැ. ඔක්කොමලා දෙපැත්තේ අඩිය තියාගෙන ඉන්නේ. උන්ගේ පැත්තේ. අපේ දෙපැත්තේ අඩිය තියාගෙන අපිට හොඳ මුණක් පෙන්නලා උන්ට කරනවා. මේක තමයි සත්‍ය ඇත්ත තිත්ත. එසේනම් මාගේ මේ වාක්මාලාව ඔබ වහන්සේට උපහාරයක් වේවා, මල්දමක් වේවා. ඔබ වහන්සේලාගේ නාමයෙන් ඔබ වහන්සේගේ අම්මා තාත්තට අපේ හාමුදුරුවනේ මගේ ජාතියට ආගමික ප්‍රණාමය හිමි වේවා. අම්මා තාත්තා අපි වෙනුවෙන් ඔබ ශාසනයට පූජා කළ අපේ හාමුදුරුවනේ ගොඩාක් පිං අපේ හාමුදුරුවනේ ගොඩාක් පිං. ඔබ වහන්සේලාව හැදු වැඩු අම්මට තාත්තට ගොඩාක් පිං. අපේ හාමුදුරුවනේ තරුණ හාමුදුරුවනේ ඔබ වහන්සේලාගෙන් දෙපා නම දෙක දෙයක් ඉල්ලන්න. සෝම හාමුදුරුවගේ නාමයෙන්
කවදාවත් මේ කහසිවුර දාලා යන්න එපා අපේ හාමුදුරුවනේ. කොහොම හරි මේ කහසිවුරේ රැඳෙමින් මගේ ජාතියටත් ආගමටත් සේවය කරන්නට ඔබ වහන්සේලාට ශක්තිය ධෛර්යය ලැබේවා පොඩි හාමුදුරුවනේ. සත්‍ය ලැබේවා අපේ හාමුදුරුවනේ. අද මේ උත්සවයේ සංවිධානය කරපු ජන විජය පදනමේ සියලුම නිලදරුවන්ට විශේෂයෙන් නිවේදන කටයුතු කරපු ඒ මා හිතවත් පුතාට මේ මාගේ වාක්මාලා උපහාරයක් වේවා මල්දමක් වේවා. බොහෝ වැඩ කරනකොට පුතේ බොහෝ දේ විවේචන තියෙනවා. හැබැයි කවුරුත් නැහැ උදව් කරන්න. මම ඔබෙන් ඉල්ලන්නේ ජන විජේ සමාජිකත්වයේ අරගෙන පුංචි කාලේ ඉඳලම පුතේ සාර ධර්ම වලින් පිරුණු හොඳ බෞද්ධ දරුවෝ හැටියට පෙළ ගැහෙන්න. ඒ ජන විජේ පදනමට ඔබට පුළුවන් හැටියට උදව් කරන්න. තමන් තනියෙන් පඩි දෙකක් නගිනවාට වඩා තමන් එක පඩියක් නැගලා තව කෙනෙක්ව එතනට ඔසවා තමයි. අපේ හාමුදුරනේ මට සමා වෙන්න. මං හිතන්නේ අපි කාටවත් මේ ආත්මෙදි නිවන් දකින්න හම්බ වෙයි කියලා. මේ ආත්මෙදි අපි කල යුත්තේ නිවන් දකින්නට අවශ්‍ය කරන ඒ පිළිවෙත මම්මාවත හෙළ කර ගැනීම. ඊට වඩා අපිට තියෙනවා රාජකාරියක්. ඒ තමයි මේ ශාසනය මගේ ජාතිය ආගම ආරක්ෂා කරගන්නට අපිට ලොකු යුතුයකමක් වගකීමක් තියෙනවා අපේ හාමුදුරුවෝ. ඒ වගකීම ඉෂ්ට කරන්නට ඔබ සියලු දෙනාටම හැකියාව ශක්තිය ලැබේවා. කපුට අපිට උඩින් ඉගිලිච්චාවේ කාක් කියලා ඉගිලිච්චාවේ. හැබැයි කපුටෝ මගේ ඔළුවට කූඩු හදනවා නම් මගේ ඔළුවට පහරනවා නම් මගේ ජාතියයි ආගමයි මේ විදිහට මංකොල්ල කරනවා නම් මට තවත් ඉවසන්න බෑ දරුවනේ. මාගේ මේ වාක්මාලාව ඔබ සියලු දෙනාටම උපහාරයක් වේවා මල්දමක් වේවා. අපවත් කළා වූ ගරු ගංගුවිල සෝම හාමුදුරුවන්ට උපහාරයක් වේවා මල්දමක් වේවා. උන්වහන්සේ පැතු දේශීය ගොඩනගන්නට අපි සියලු දෙනාටම පහනක් හෝ දල්වන්නට පුළුවන් නම් ඒ සිදු කළ යුතු කාලයයි එළඹ තිබෙනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. සියලු දෙනාම මොහොතක් රැඳී සිටින්න. සියලු දෙනාම ඒකාත්මික කරන්නටයි සූදානම. සියලු දෙනාම බුදුරජාණන් වහන්සේගේ බුද්ධ රූපය සිහිපත් කරලා මගේ පුතේ හොඳින් ඇස් දෙක පියාගෙන දොහොත් බුදුන් තබලා අබ් දෙක තියාගන්න. බුදුහාමරගේ බුද්ධ රූපය සිහිපත් කරලා සියලුම දෙනා නිශ්ශබ්දව ඉන්න ආසනවල ඉඳගෙන දොහොත් බුදුන් තබලා අබ් දෙක තියාගන්න පුතේ. බුදුහාමරන්ට වඩා කෙනෙක් නෑ අපිට වඳින්න. ඔබ ඒකාත්මික කරන්නටයි සූදානම්. නිශ්ශබ්දව අල්පෙනෙත්තක් වැටුණත් ශබ්දය ඇහෙනවා. පුදුම නිහඬියාවක්. හිතට මහා ශක්තියක්. මගේ දරුවෝ හරියට අපේ හාමුදුරුවනේ මෝහණය වෙලා වගේ මගේ දිහා බලාගෙන හිටියා. ඇයි ඒ? මම මොනවද කිව්වේ? මං ඇත්ත කිව්වේ පොඩි පුතේ. ඔබට ඒක දැනුණා? දරුවන්ටයි අලියන්ටයි නලියන්නේ නැතුව ඉන්න බෑ කියලා කියනවා. හැබැයි මම ඒක බොරු කරා. මගේ දරුවා මට විශාල සහයෝගයක් දැක්වුවා. මගේ දරුවනේ හොඳින් දකින්න. අන්ධකාරය තුල ඔබ දකින්නේ බුදුහාමුදුරගේ බුද්ධ රූපේ. හොඳින් බලන්න. ඒ ඝන අන්ධකාරය තුල ඔබ දකිනවා බුදුහාමුදුරුවෝ. ඔබට වෙන කිසිවක් පෙනෙන්නේ නැහැ. ඔබ දකින්නේ බුදුරුව පමණයි. හොඳින් බලන්න. ඒ කරුණාබර මුහුණ බුදුහාමුදුරුව ඔබ දිහා බලාගෙන බුදුහාමුදුරුවනේ ඔබ වහන්සේ ඉදිරියේ මා සපත කරන්න. අද සිට මගේ අම්මා තාත්තට ආදරය කරන ගරුතර මහා සංඝරත්නයට ආදරය කරන රටට ජාතියට ආගමට ආදරය කරන හොඳ දරුවෙක් හොඳ වැඩිහිටියෙක් බිහි වෙනවා. ඒකාන්තයි බුදුහාමුදුරුවනේ. දකින්න බුදුරුව අසන්න ඉන්දියාවේ බුද්ධ ගයාවේ ඒ හඬ. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි. මම බුදුන් සරණ යමි මම දහම් සරණ යමි මම සංඝුන් සරණ යමි. බුදුන් දහම් සංඝුන් හැර මට අන්සරණක් නැත. දකින්න බුදුරුව අසන්න ඉන්දියාවේ බුද්ධ ගයාවේ ඒ හඬ. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි
සංඝං සරණං ගච්ඡාමි. මම බුදුන් සරණ යමි. මම දහම් සරණ යමි. මම සංඝුන් සරණ යමි. බුදුන් දහම් සංඝුන් හැර මට අන්සරණක් නැත. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. මම දහම් සරණ යමි. මම සංඝුන් සරණ යමි. බුදුන් දහම් සංඝුන් හැර මට අන්සරණක් නැත. බුදුන් දහම් සංඝුන් සරණ ගිය හොඳ දරුවෙක්, හොඳ වැඩිහිටියෙක්, රටට, ජාතියට, ආගමට ආදරය කරන, ගරුතර මහා සංඝරත්නයට ආදරය කරන, දෙමව්පියන්ට ආදරය කරන හොඳ දරුවෙක් බිහි කිරීම පමණමයි සෝමහාමුදුරන්ගේ නාමයෙන් මගේ එකම බලාපොරොත්තුව. බුදුන් දහම් සංඝුන් හැර මට අන්සරණක් නැත. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි. පුතේ සාදුකාරයක් දෙන්න බලන්න. සාදු කියන එකේ තේරුම මොකද්ද පුතේ? පුතේ සාදු කියන එකේ තේරුම මොකද්ද? යහපත්, හොඳයි. හැබැයි මට ওই සාදුකාරය එහෙම හොඳක් පෙවුන්නේ නැහැ. අපි මුළු හදවතින්ම සාදුකාරය දෙන්නට ඕනේ. දොහොත් දුන් තබලා මුළු හදවතින්ම සාදු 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 කියලා හොඳ සාදුකාරයක් දෙමු මම පුතේ. නැවත වරක් සාදු සාදු සාදු. පුතේ ක්‍රිස්තියානි බැතිමතුන්ට එකම වන්දනා ක්‍රමයක් තියෙනවා අපේ හාමුදුරනේ, හරිම ලස්සනයි. මුස්ලිම් බැතිමතුන්ටත් එහෙමයි. හැබැයි සිංහලයට එක්කෙනෙක් යත මෙහෙ, එක්කෙනෙක් යත මෙහෙ, එක්කෙනෙක් යත කටේ, අනිත් එක්කෙනා බාගෙට. පුතේ අද ඉඳලා මතක තියාගන්න. හාමුදුරුව පන්සිල් සමාදන් වෙන්න කියලා කියනකොටම මේ අත දොහොත් බුදුන් තබලා තියාගන්න, පාප දාන්න එපා. අඩුම තරමෙන් පන්සිල් පද 5 ඉවර වෙනකම්. හැමෝම එකට දොහොත් බුදුන් තබලා අත තියාගන්න, කටේ තියාගන්න එපා. මෙතන තියාගන්න එපා, මෙහෙ තියන්න එපා, මෙහෙම කර කර ඉන්න එපා. ආදරෙන් ඉන්න. ඔබ තනියෙන් ඒ